යනවා නැද්දා? දුක්මස්නේ මෙතන ඉත්තේ හිටියන්ද? හිටියා. දාම් මත පටන් ගත්තා. මොනවා කැපුවා? 1යි 2යි 3යි 4යි. පන්න යකඩ අරගන්නවා. බොරබොර වංජානේ. පන්න යකඩ ගන්නවා. පන්න ප්ලාස්ටික් පුටු අරගෙන අලුත් පේසාන් දෙනවා. බෝතල් පත්තර පරණ යකඩ පරණ පුටු අරගෙන පරණ පුටු අරගන්නවා. පන්න යකඩ අරගන්නවා. පන්න යකඩ ගන්නවා. පන්න ප්ලාස්ටික් පුටු අරගෙන අලුත් පේසාන් දෙනවා. පත්තර පරණ යකඩ පරණ පුටු අරගෙන මම පරණ බඩු ලෝරියට පුදුම බයකින් ඉන්නේ. ගෑණි අපේ නැන්දම්මයි මාව දීලා අලුත් බේසමක් ගනී කියලා.